Hi guys, welcome to Rana cooking channel. ඔන්න ඉතින් මම අදත් ඔයාලට වීඩියෝ එකක් අරගෙන යනවා. අපි දවල් කෑම සඳහා අපි දවල් කෑම වේල සඳහා අරගෙන තියෙන්නේ macaroni එකක් හදාගන්න. මම කූරු macaroni ටික තමයි අරන් තියෙන්නේ. ග්‍රෑම් 400 පැකට්ටුවක් තියෙනවා. මෙතන මොසරෙල්ලා චීස් එක තියෙනවා. අපිට අවශ්‍ය ප්‍රමාණය අපි එකතු කරගන්නවා. ඒ වගේම මම ගෝවා කෑල්ලක් කරන් දෙනවා. බෙල් පෙපර් කොළ පාට වලක මික්ස් කරලා කැරට් එකක්. මෙතන අපිට තියෙනවා පාස්ලි කොළ ටිකක් තියෙනවා. ඒ වගේම මට එකතු කරගන්න තියෙනවා macaroni එකට ගම්මිරිස් කුඩු, මිරිස් කෑලි, කහ කුඩු තියෙනවා. ඒ වගේම මම මෙතන මාළු හොඳින් හිඳෙන්න උයාගෙන තියෙන ලොකු මාළු මේ විදිහට සුද්ධ කරගෙන අරගෙන තියෙනවා උයාගෙන. ඒක මම පොඩ්ඩක් බදලා ගන්නවා. ඒ වගේම මෙතන මිරිස් කරල් පහක්, ලුණු බික් පහක්, ලොකු ලුණු ගෙඩියක්, කරපිංචා තියෙනවා. ඒ වගේම මෙතන ටින් කරපු කඩල එකක් මට ලැබුණා. ඉතින් මම ඒකත් මේකට එකතු කරගන්නවා. ඉතින් මේ ටික එකතු කරගෙන කොහොමද අපේ දවල් කෑම වේල හැදෙන්නේ කියලා අපි බලමු. මම මේකට මේ හැඳි භාගයක් විතර අපි වතුර එක මේ විදිහට ලිපේ තියාගෙන ඒකට වතුර එක උතුරාගෙන එනකොට මම එකතු කරගත්ත ඔලිව් ඔයිල් පොඩ්ඩක් මේ හැඳි භාගයක් විතර ඒ වගේම කහ තුනයි එකතු කරගෙන තියෙනවා මම. අපි දැන් මේකට macaroni ටික එකතු කරගන්නවා. මම macaroni මේ විදිහට දෙකට කඩාගත්තා. දිගේවා. මේක තැම්බෙනකම් එළවලු ටික කපා ගන්න. දැන් මම යනවා. මේක වහලා විනාඩි 3ක් 4ක් තැම්බෙනකොට අපිට එළවලු ටික කපා ගන්න හැකි. මේකට එකතු කරගන්න. හොඳින් තැම්බිලා තියෙනවා. විනාඩි 4ක් වගේ මම මේ විදිහට පෙදියාගත්තා. දැන් මම ලිප ඕෆ් කරගෙන අපි මේක ඇල් වතුරෙන් හොදගෙන පෙරාගමු. දැන් තමයි ඉඟුරු කෑල්ල එකතු කරගත්තා. මම පොඩ්ඩක් ඉඟුරු එකතු කරගන්නවා. ඉස්සෙල්ලා මම සිගු දුවනවා. මේ ලුණු එකතු කරගෙන අපි මේ කඩල එහෙම හදාගත්තා. ඉතින් අපි මේ විදිහට අපේ දවල් කෑම එක හදාගත්තා. macaroni අපි මේකට අපි තියෙන දේ අතරම තියෙන දේ එකතු කරගෙන මේ විදිහට හදාගත්තේ. මම මෙතන අපි උයාගත්ත මාළු වගේක් තියෙනවා. මම ඒක ටිකක් ලුණු බදින එකෙන් දාලා පොඩ්ඩක් එහාට මෙහාට තෙවෙන් තම්බ ගත්තා. ඒ වගේම කැරට් ගෝවා එකතු කරගෙන කඩල එකතු කරගෙන මේ විදිහට හදාගත්තා. ඒ වගේම මෙතන තියෙනවා චීස් එකතු කරගත්තා.
මගේ යාළුවා කැමති ඉතින් චීස් වලට. ඉතින් එයා ඒ විදිහට එයා තව යාළුවෙක් එකතු කරගෙන ඒ කෑම ගන්නවා. අපි මෙතන මේ විදිහට හදාන්න තියෙනවා. ඉතින් අපිට තියෙන දේ ගෙදර එකතු කරගෙන මේ වගේ පැස්ටා එකක් හම්බෙච්චාම මැකරෝනි එකක් හම්බුනහම මේ විදිහට හදා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මේ දවස්වලගේ වීඩියෝ ටිකක් අතපසුවීම් තියෙනවා කරගන්න. අපි දවසක් වගේ තමයි මේ දවස්වලගේ වීඩියෝ කළේ. ඉතින් ඒ වගේම අපිට පුළුවන් වෙලාවට අපි මේ වගේ රස කෑම අපි හදාගෙන ඉතින් ඔයාලා හමු වෙන්න එනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ රස විදිහට පැස්ටා අපිට ඉතින් එක වීඩියෝ කරනකොට එක දවසට එක විදිහට අපි කෑම හදාගමු. මේ විදිහට අපිට ගෙදර හදාගෙන රස බලන්න පුළුවන් හොඳට. ඉතින් ඔයාලත් කැමති නම් මගේ වීඩියෝ එකට විමලා රානා SL cooking channel එක subscribe කරන්න, like කරන්න, comment දාන්න, share කරන්න. බොහොම ස්තුතියි අපිත් එක්ක එකතු වුණාට. ඔයාලත් අනිවාර්යෙන් try කරන්න මේ වගේ රස දේවල් හදන්න හොඳේ.